මොනවද කරන්නේ ඔයා? මම නවය වසරේ. නවය වසරේ. දැන් ඉස්කෝලේ නිවාඩුනේ? ඔව්. ඉස්කෝලේ කොහෙද? මහනාගම. දැන් O levels ඉවර වෙලා A levels එහෙම කරනවනේ. ඒකට පස්සේ මොකද්ද අර ගෝල් එකක් ඇතිනේ? ගෝල් එකක් තියෙනවද? ඔව්. මොකද්ද ගෝල් එක? බැංකු පැත්තෙන් යන්න තමයි. ඒ කියන්නේ කොමර්ස් කරනවා. ඔව්. හොඳයි හොඳයි. මං දැන් ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. ඒ ප්‍රශ්නෙට ආන්සර් එක දුන්නොත් මං ඔයාට ගිෆ්ට් එකක් දෙනවා. ට්‍රයි කරලා බලමු. හා. ප්‍රශ්නේ තමා ශ්‍රී ලංකාවේ අවසන් සිංහල රජු කවුද? ශ්‍රී වීරය පරාක්‍රම නරේන්ද්‍ර. හරි ආ. මං ඔයාට ගිෆ්ට් එකක් දෙනවා. මේ අපේ කැම්පස් එකේ කී බෑග් එක. හරි, ඔයාට දැන් ස්කිල්ස් ඩෙවලොප් කරන්න මොනා එහෙම එනවනේ. දැන් අපි ඉගෙන ගන්න ඕනේ. ඉගෙනගෙන අපේ ස්කිල්ස් ටිකත් වැඩි කරගන්න ඕනේ. ඒකට ඔයාට අපේ කැම්පස් එකත් එක්ක ජොයින් වෙන්න පුළුවන්. මේ අපේ කැම්පස් එකේ කෝසස් ටික මේකේ නම්බර් එක තියෙනවා. ඔයාට නම්බර් එකට කෝල් එකක් අරන් ඩීටේල්ස් එක දැනගන්න පුළුවන්. Shine Campus.